දැන් TikTok එකේ වයිරල් වෙලා තියෙන ග්ලයිකොලික් ග්ලොස් කියන ෂැම්පූ එක ඔන්න අපිත් රීස්ටොක් කරලා තියෙන්නේ. Clarifying shampoo, blonde shampoo, thickening shampoo, glossing shampoo. මොනවද මේ එක එක වර්ගයේ ෂැම්පූ ගොඩක්? L'Oreal Paris ලගෙන් ලොන්ච් කරලා තියෙන අලුත්ම ෂැම්පූ රේන්ජ් එක, ෂැම්පූ සහ කන්ඩිෂනර්ස් රේන්ජ් එකම අපේ ස්ටෝර් එකටත් දැන් එකතු වෙලා තියෙන්නේ. ග්ලයිකොලික් ඇසිඩ් එක එකතු කරලා හදලා තියෙන ග්ලොසිං ෂැම්පූ එකත් ඔන්න දැන් TikTok එකේ වයිරල් අපිත් ස්ටෝර් එකට එකතු කරා. ලස්සන කලර් එකක් දැම්මට පස්සේ කොණ්ඩේ තියෙන ෂයින් එක නැති වුණාද? එහෙනම් අනිවාර්යයෙන්ම මේ සල්ෆේට් ෆ්‍රී ග්ලොසි ෂැම්පූ එක try කරන්න. රොස්මෙරි සහ UV ෆිල්ටරේෂන් එක තියෙන නිසා ඔයාගේ කොණ්ඩේ අවුල් වෙන්නේ නැතුව ස්මූත්ලි ග්ලොසි ලුක් එක තියාගන්න පුළුවන් විදිහට හරියට සැලොන් එකකට ගිහිල්ලා ට්‍රීට්මන්ට් එකක් කළා වගේම හදාගන්න පුළුවන්. And yes, it's gentle enough for daily use. So if you're trying to make your hair look like glass, this is literally the one. හැමදාම උදේට නෑවත් හවස වෙනකොට ස්කැල්ප් එක ඔයිලි වෙලා කොණ්ඩේ ග්‍රීසි වෙලා කොටිම දවස් ගාණක් නාලා නෑ වගේ තැලිලා කිසිම වොලියුම් එකක් එන්නේ නැති මෙලෝම රහක් නැති කොණ්ඩයක් ඔයාටත් තියෙන්නේ. හයි මිනරල් සහ ප්‍රොඩක්ට් බිල්ඩ් අප් එක වැඩි වුණාමත් මෙහෙම වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ තත්ත්වයකට හොඳම දේ තමයි ක්ලැරිෆයින් ෂැම්පූ ඇන්ඩ් කන්ඩිෂනර්ස් කියන්නේ. කොණ්ඩේ තියෙන නැචරල් ඔයිල්ස් ඉවත් වෙන්නේ නැති විදිහට හොඳට ස්කැල්ප් එක ක්ලීන් කරන්න මේ ෂැම්පූ එකට පුළුවන්. ස්කැල්ප් එක ළඟින් ඔයිලි ගතියට තිබුණාට කොණ්ඩේ අගිසි වලින් ඩ්‍රයි වෙලා වගේ නම් තියෙන්නේ. ක්ලැරිෆයින් කන්ඩිෂනර් එක යූස් කරලා බලලා ඔයාටම වෙනස දැක ගන්නත් පුළුවන්. රොස්මරි ගැන කතා කරනකොට දැන් ඔයාලා හොඳින්ම දන්නවා මොනවද තියෙන බෙනිෆිට්ස් කියලා. කොණ්ඩේ හොඳටම ඩැමේජ් වෙලා ඉක්මනින්ම කැඩෙනවා නම්, ග්‍රෝත් එක සෑහෙන අඩු වෙලා නම් මේ රේන්ජ් එක try කරලා බලන්න. තික්නිං ෂැම්පූ ඇන්ඩ් කන්ඩිෂනර්. ඉතින් ගොඩාක් තුනී ඉක්මනින්ම කැඩෙන්න බලන කොණ්ඩේ ශක්තිමත් බව වැඩි කරලා රීග්‍රෝත් එක ස්ටිමියුලේට් කරන්න මේ L'Oreal එකේ තික්නිං ෂැම්පූ ඇන්ඩ් කන්ඩිෂනර් එකට පුළුවන්කම තියෙනවා. කලර් ටෝනිං ඇන්ඩ් සොෆ්ටනිං ප්‍රොපර්ටිස් තියෙන iris extract infuse කරලා තියෙන Everpure Blonde Shampoo and Conditioner එක දැන් ස්ටෝර් එකේ එකතු කරලා තියෙන. ඒ විතරක් නෙමෙයි, L'Oreal Paris එකේම සිල්වර් ෂැම්පූ එකත් අපි එකතු කරලා තියෙන්නේ. කලර් බ්ලොන්ඩ් කරලා තියෙන අයගේ කොණ්ඩවල් ටික කාලයක් යනකොට බ්‍රාසිනස් එකක් එනවා. නිකන් බ්‍රාසි ලුක් එකක් එනවා. ඉතින් මේ බ්ලොන්ඩ් ටෝන් එක බ්‍රයිටන් අප් කරලා ඒ වගේම ඒකේ තියෙන බ්‍රාසිනස් එක, බ්‍රාසි ගතිය නියුට්‍රලයිස් කරන්න, ඒ වගේම කොණ්ඩේ හොඳට හයිඩ්‍රේෂන් එක මේන්ටේන් කරගන්න පුළුවන් විදිහට රීස්ටෝර් කරලා දෙන්න මේ ෂැම්පූ එකට පුළුවන්. ඉතින් ගොඩක් ස්ට්‍රොං බ්ලීච් එකක් කරලා බ්ලොන්ඩ් ෂේඩ් එකකට ගිහිල්ලා තියෙන මගේ කොණ්ඩෙත් මෙච්චරක් වැවෙනකන්ම බ්‍රාසි ලුක් එකට යන්නේ නැතුව, අර තඹ පාටට යන්නේ නැතුව ලස්සන ෂේඩ් එකකින් මේන්ටේන් කරගන්න පුළුවන් වෙලා තියෙන්නේ මෙන්න මේ ෂැම්පූ එක නිසා. ඒ විතරක් නෙමෙයි, L'Oreal Paris එකෙන් අපි තවත් වැරයිටිස් කිහිපයක්ම අපේ ස්ටෝර් එකට එකතු කරලා තියෙන්නේ. ඉතින් මම කියනවට ගන්න ඕනේ නෑ, අනිවාර්යෙන්ම අවුරුදු ගණනාවක් පුරා මේ ෆීල්ඩ් එකේ හෙයාර් කෙයාර් ප්‍රොඩක්ට්ස් වලට ගොඩක් හොඳ නමක් දිනාගත්ත බ්‍රෑන්ඩ් එකක් තමයි L'Oreal Paris කියන්නේ. ඉතින් ෂැම්පූ එකේ සුවඳ බලලා නම්, පැකේජින් එක බලලා නම් ඔයාලා ෂැම්පූ එක කන්ඩිෂනර් එක මිලදී ගන්නේ. දැන්වත් ඒක නවත්තන්න. ඉන්ග්‍රීඩියන්ට්ස් බලලා, බ්‍රෑන්ඩ් එක බලලා, හොඳ නම ගිය බ්‍රෑන්ඩ් එකකින් හොඳ ප්‍රොඩක්ට් එකක් ඔයාගේ හෙයාර් ටයිප් එකට අනුව ගැලපෙන දේ හොයලා බලලා අදම පාවිච්චි කරන්න පටන් ගන්න. ඔයාට අනිවාර්යයෙන්ම වෙනස තේරේවි. ඉතින් එහෙනම් ස්ටෝර් එකට එන්න ගිහින් එන්න. බයි..